What's up guys, මොකද කරන්නේ? ඉතින් සැපෙන් එහෙම ඉන්නවනේ. ඔන්න ඉතින් දැන් මම ශ්‍රී ලංකා බස් ගේම් එක ඩවුන්ලෝඩ් කරන ගමන් හිටියේ. මේකට PC වල මම හිතන්නේ 100 කීයද? 115 guys. මගේ ෆෝන් එකේ PC කීයක් තියෙනවද කියලා බලන්න පොඩ්ඩක් ඉන්න guys. Guys මට මතක නෑ PC බලන විදිය. කොහොමද දැන් බලන්නේ? අඩෝ සිරාවටම බ්‍රෝ. අපි නිතරවත් ගහමුද PC කියලා? ඔන්න ඉතින් ගහන ගමන් ඉන්නේ. කෝ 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 ඒක කෝ අපි BC PC මේකද? නෑ නෑ නෑ. අම්බෝ තාමත් තියෙනවා. ඔය තියෙන්නේ හොයාගත්තා. PC 8 GB RAM එකක් තියෙනවා. අඩෝ PC තියෙනවා බං හොඳට. 4G 4 4 GB RAM එකක් තියෙනවා, 8 GB RAM එකක් තියෙනවා. මං හිතන්නේ 4 GB RAM එකක් තියෙන්නේ මට. 8 GB RAM එකක් නම් ගන්න බෑ. 4 GB RAM එකක් නම් තියෙයි. දැන් තියෙන්නේ 109යි PC. ආ ඔව් නේද? මේකට බුදු අම්මේ මගේ ෆෝන් එකේ තියෙනවා. ගොඩාක් අඩු වෙලා හැබැයි PC හැබැයි. නැත්නම් එක් ලක්ෂයක් තියෙනවා. අර PC ගන්න තරම 20,900. ඔව් මේ 80,000ක්. 80,000යි. එතකොට ලක්ෂයක් වෙනවා බං. මීට අතර මං හිතන්නේ PC ඉල්ලනවා. ඒකයි මේ 100 ගණන් තියෙන්නේ. මං ගේම් ගොඩක් ඩවුන්ලෝඩ් කරලා තියෙනවානේ. අර ලොකු ලොකු PC නේ තියෙන්නේ මගේ ළඟ. ඔය පොඩ්ඩක් බලමුද? ඔය තියෙන්නේ. අයියෝ. එහෙනම් මේවා වලට නේද එච්චර PC යන්නේ. WhatsApp එකට යනවා කමක් නෑ. අයියෝ ආර්ක් සර්වයිවල් මං ප්ලේ කරන්නේ නැති ගේම් එකක් බං. එක ඩිලීට් මේ මොකක් ඕ 3 ලක්ෂයක්. ආ නෑ නෑ 200 200යි. 100 ඔය 100යි 108යි. එව්වා කමක් නෑ මනුස්සයෝ. එව්වා අවුලක් නෑ මට. 19 ආපහු 200 ළඟයි පොඩ්ඩක් විතර. PC වැඩියෙන් ඉල්ලනවා නේද මේ වලට. ශ්‍රී ලංකා බස් ගේම් එකට එච්චර අවුලක් නෑ. මං හිතන්නේ මෙන්න මේ ගේම් එකට මං හිතන්නේ ගොඩාක් PC ඉල්ලනවා. ඒක මං ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ 1100ක් දීලා ගත්තනේ. මගේ ෆෝන් එකේ ඩේටා මදි ගයිස්, ඒක නිසා ඒක ඩවුන්ලෝඩ් වෙන්නේ නෑ. ඩේටා තිබ්බනම් ඩවුන්ලෝඩ් වෙනවා. මේ දැක්කනේ ඩේටා නෑ.ညំញំញំញំ. ඒ දැක්කනේ ඩේටා නෑ. පින් කැප් එකට ජොයින් වෙන්නත් බෑ. මං ඉස්සෙල්ලා GTA 5 play කරා. ඒ වීඩියෝ එක මං තියෙනවා මෙතන. පොඩ්ඩක් ඉන්න මගේ YouTube පැත්තට ගිහිල්ලා එන්න. මේ මගේ වීඩියෝ එකක් බල බල හිටියේ ගයිස්. මේ අපේ අම්මා ළඟ තියෙන iPhone එක අලුතෙන්ම ගත්තා. මේ පාට එක මේ තියෙන්නේ. ඔය තියෙන්නේ. අන්න ඒක තියෙන අපේ ළඟ. අපේ අම්මා ළඟ. මම ඒකත් ෆොටෝ එකක් දාලා එවන්නම් YouTube එකට. අපේ අම්මා ළඟ තියෙන එක. ඒක පොඩ්ඩක් තැළුණා බිම වැටිලා. ඒක එච්චර හයිය නෑ ඒක. ඒක මං ඒක හරියට බ්‍රෝක් නෑ හරිද ගයිස්? අසර එක. ඒ ඔයාලත් මේ වීඩියෝ එකත් බලන්න අලුතෙන්ම ආවා මයින්ක්‍රාෆ්ට් වීඩියෝ එකක්. මේක දෙවෙනි වීඩියෝ එක නෙමෙයිනේ. පළවෙනි වීඩියෝ එක මං හිතන්නේ අප්ලෝඩ් වුණේ නෑ.. Sorry guys, පළවෙනි වීඩියෝ එක අප්ලෝඩ් කරන්න බැරි වෙලා Minecraft. හරිද? එහෙනම් මම හිතනවා අදට වීඩියෝ එක නවත්තන්න. ශ්‍රී ලංකා බස් ගේම් එක ඩවුන්ලෝඩ් වෙන ගමන් ඉන්නේ. එහෙනම් guys, අදට වීඩියෝ එක ඔයාලට සුබ දවසක්. සුබ.